Welcome to Ipal channel. පවුම් හොයන්න පුළුවන් දෙයක් එකක් තියෙන්නේ මම හිතන්නේ ගොඩක් කටි කරනවා ඉතින් මේ සම්බන්ධව මේකේ මම මේ තව වීඩියෝ එකක් කිව්වා මම හිතන්නේ channel එක පටන් ගත්ත දවස්වලම ඉතින් මම මේක මම දැන් මගේ drop shipping ඒවා කරගෙන යන ගමන් අර නවත්තලා තිබ්බ ඒවා කරන්න පොඩි වෙලාවල් තියෙන නිසා පොඩ්ඩක් කරනකොට අද මම මේකට log වුණා මේ එතකොට මේ මම හිතන්නේ අවුරුද්දකට පස්සේ වගේ log වුණේ මගේ තියෙන මේකේ තියෙන services ටිකත් post වෙලා තියෙන මොකද log වුනේ නැති නිසා hold එකේ ඉතින් මේ වලින් sterling pounds හොයන්න පුළුවන් මේ පෙනව ඇති මේගොල්ලෝ එක සර්විස් දාලා තියෙනවා similar to Fiverr වගේ තමයි. ඉතින් Fiverr එකේ වැඩ කරන කෙනෙක් අනිවාර්යයෙන් මේකෙත් වැඩ කරනවා ඇති කියලා මම හිතනවා. ඉතින් මේකෙන් pounds ගන්න පුළුවන්. ඉතින් මේක නොදන්න කට්ටියට තමයි කරන්නේ. දන්න කට්ටියට නෙමෙයි දන්න කට්ටිය already හම්බ කරනවා ඇති. ඉතින් නොදන්න කට්ටියට කරන්න මොකද මමත් මේකෙන් earn කරලා තියෙන නිසා. ලොකුවට කරන ඒවා නෙමෙයි කිසිම දෙයක්වත්. මොකද මම මේ priority එක දෙන business එකක් තියෙනවා. ඊට පස්සේ කරන තියෙනවා මේවා extra incomes. extra කියන්නේ තියෙන ඔයාගේ spare time එකේ මේවා කරන්න පුළුවන් ඒවා. ඉතින් මේවට මහන්සි වෙන්න ඕන. නැතුව බෑ. ඉතින් මහන්සි වෙන්න ඕන හරියට කරනවා නම් මේවා ඕනයක් කරමුනේ. ඉතින් ඕන විදියකට මෙතන search කරන්න පුළුවන් ගිහිල්ලා ඔයාට අවශ්‍ය කරන gigs ඕන විදියට තියෙනවා. ඉතින් හරිම පහසුයි අර කරන කෙනෙක්ට. මේකේ main income එක කියලා හිතාගෙන කරන්න යන්න එපා. pounds වලින් එනවා කියන තව හොඳයි. ඉතින් ඒ ටික හරියට බලන්න මම ටිකක් ඇතුළට ගිහලා පෙන්නනම් මගේ කරපු දේවල් ටිකකුත්. මේකේ පේනවාද මම orders 13ක් complete කරලා cancel කරලා තියෙනවා 3ක්. එතකොට recent මුකුත් නැහැ. මේ තියෙන ඒවා ඉතින් කරගෙන ගියව තමයි තියෙන්නේ මේ කාලය කරපුවා. ඉතින් දැන් මේකට kick start එකක් දීලා කරන්න පුළුවන්. ඉතින් මේක බලලා තව කෙනෙක්ටත් මේකෙන් earn කරන්න එක තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඒකට තමයි මේ වගේ වීඩියෝ එකකිනුත් ඒකට තල්ලුවක් විදියට දෙන්නේ. ඉතින් කරගෙන යන කට්ටියට හොඳටම හොඳයි. මේක අනිවාර්යයෙන්ම අලුතෙන් කරන කෙනෙක්ට ඇතුළට ඇවිල්ලා මේකෙන් කරගන්න හැකියාව තියෙනවා. මේකේ revenues ඇතුළට ඇවිල්ලා මම පෙන්නන්නේ එකයි මේකේ මම earn කරලා තියෙනවා sterling pound 54.40ක් earn කරලා තියෙනවා. එතකොට කරපු ඒවත් බලා ගන්න පුළුවන් වෙයි. පොඩි ඒවා පොඩි breaking news එකට image එකක් දාන ඒවා news paper එකට දාන ඒවා මේ ටික නම් මම cancel වෙලා තියෙනවා. මට අතන මතකත් නැහැ මොකද්ද කියලා. එතකොට මේ ඔක්කොම මම මේ graphic designer කෙනෙක්වත් මොකක්වත් නෙමෙයි මම අර මගේ වීඩියෝ එකක කියලා තියෙනවා කරන විදිය photo funia එක හරි තව site එකකින් කරපු ඒවා මම ඒක වීඩියෝ එකට tag කරන්නම් එතකොට තව කෙනෙක්ට කරන්න පුළුවන් you don't have to have any skill ඔයාලට skill එකක් අවශ්‍ය වෙන්නේ නැහැ හරියට හිතලා ඒ දේ කරන්න තමයි තියෙන්නේ ඉතින් මේක මම හිතන්නේ 2016 කරපු ඒවත් ඇති ඒ දවස්වල කරනකොට drop service කියන දේ නැති වුණාටත් කරලා තියෙන drop service තමයි. ඒ කියන්නේ වෙන කෙනෙක්ගෙන් වෙන වෙබ්සයිට් එකකින් ගන්න එක අපි එකතු කරලා එයාට කස්ටමර්ට දෙන ජොබ් එකක් තමයි කරලා තියෙන්නේ. ඉතින් අන්න ඒ වගේ ඉතින් පොඩ්ඩක් මම ඩෙන්ටිකල් විදිහට කියන්නේ නැහැ මොකද්ද කියලා. එතකොට ඒක පස්සේ දුවනවා. හොඳට තමයි ගිහිල්ලා මම මෙන්ෂන් කරපු වෙබ්සයිට් එකත් එක්ක හොයන්න. එතකොට අනිත් මම වීඩියෝ එක ටැග් කරන්නම්. එතකොට මේ description mention කරන්න. ඒතර තවත් ID එකක් ලැබෙයි. මොකද මේ වීඩියෝස් කොච්චර පරණ වුණත් ඒකේ තියෙන දැනුමයි කරන්න තියෙන දේවල් ගොඩක් තියෙනවා. ඉතින් කර හැකි කාටවත් නෑ. දැන් මේකේ මම හොඳ මේකක් පෙන්නන්න. මේකේ custom offers තියෙනවනේ, custom jobs තියෙනවනේ Fiverr එකේ වගේ. මේක ආවේ මට මේ Facebook එකේ boyfriend විදියට දාන්න කියලා සතියක්. ඒක තමයි job එක. custom job එක. එතකොට මම දාලා තිබ්බා මට පුළුවන් වුණොත් මම මේ මගේ FB එකේ තියෙන එකක් මම මේ පෙන්නන්නම් මේ වෙනම විදියකට මම හිතන්නේ ඒක තියෙනවා නම් එතකොට බලා ගන්න පුළුවන් වෙයි. ඇත්තටම මම ඒ දේ කරලා තිනවා. මගේ status එක මේක කරලා මම wife ටත් කියලා තමයි කරේ. pound 6.40කට. මේ very easy task තියෙන පොඩි. ඉතින් you don't have ඇත්තරම skill එකක් අවශ්‍ය නැහැ නේද? ඒව ටිකක් හොයන්න ඕන. ඉතින් මේකේ සැරිසරනවා නම් ගොඩක් දේවල් කරගන්න පුළුවන්. custom offers ලැබෙනවා කරනවා නම්. අර කලින් කිව්වා වගේ මේකේ Google එකේ search කරාමත් පෙන්නන්නේ Fivesquid එකට things people do for Fiverr. කියන්නේ පහකට කරන ඒවා තමයි එකෙන් mention කරන්නේ. ඉතින් මේකේ පේනවා මේ Fiverr එකට තරගයක් දෙන්න වගේ ඇවිල්ලා තියෙන එකක්. ඉතින් Fiverr තරම් නැතුණාට අපිට pounds වලින් කරගන්න පුළුවන්. මේකෙත් කියන්නේ start a business for a Fiverr පහකට in the UK ඇතුලේ මේව කරගන්න find everything for £5 from voice over to cheap logo design market your skills on online for free. නිකම් මේව කරගන්න පුළුවන් කියලා. ඉතින් ඒකයි අර කලින් කිව්ව දේවලුත් එක්කත් බලද්දී ඔයගලට තේරෙයි ගොඩාක් දේවල් බොහොම පහසුවෙන් කරගන්න පුළුවන් එකක්. මොකද එකම දේ තියෙන්නේ අපිට පුළුවන් මේකෙන් pounds විදියට සල්ලි ටිකක් හම්බ කරගන්න. ඉතින් මෙතන ගියාට පස්සේ log වෙන්නේ නැතුව මම පෙන්නන්නේ ඒකයි. එතකොට ඒකෙත් පෙන්නනවා ගොඩක් items දැන් මෙයා 88ක් තියෙනවා මෙයාගේ තර
logo designing වලට. ඉතින් pounds පස්සෙන් අපි dollars පස්සෙන් යනවා. අපි dollars හොයන්න යන. ඒ වගේම තමයි pounds වලටත් හොඳ market එකක් තියෙනවා. ඉතින් මේ market එක අපි හොයා ගන්න ඕන. අර නිකන් ඉන්නේ නැතුව. ඉතින් ගිහිල්ලා බලන්න කරන්න පුළුවන් බෑ කියලා දෙයක් නෑ අනිවාර්යයෙන්ම කරන්න පුළුවන්. ඒකටව කොච්චර මහන්සි වෙනවද කියන එක තමයි තීරණය වෙන්නේ. ඉතින් ගොඩක් මහන්සි වෙන්න මහන්සි වෙනවා කියන අර hard working නෙමෙයි smart working තමයි හොයාගන්න ඕනේ. ඉතින් මේ Fivesquid කියන හොඳ site එකක් earn කරගන්න. ඉතින් බලන්න තියෙන earnings මම කරලා තිබ්බේවත් ඉතින් මට පුළුවන් නම් ඕන කෙනෙක්ට පුළුවන්. මටත් කිසිම skill එකක් නැතුව තමයි මේකෙන් මම earn කරලා දෙන්නේ. ඉතින් මට පුළුවන් කියන අනිවාර්යයෙන්ම ඔයාට පුළුවන් confidence එක අනුව ඔයා මේකේ කරන්න කරගෙන යන කට්ටියට අනිවාර්යයෙන්ම හොඳයි අලුත් කට්ටියට හොඳ මේකක් වෙයි මේකේ withdraw තියෙන්නේ PayPal වලින් තමයි එහෙනම් ඒකත් ඔළුවේ තියාගන්න ඉතින් PayPal service account එක හදාගත්තා නම් හරි. ඒතර මේකේ sales stats වලත් පෙන්නනවා කොහොමද කියලා. එතකොට මේකේ points 16ක් තියෙනවා collect කරන්න best seller කෙනෙක් වෙන්නත්. ඉතින් මගේ points ගොඩක් available වෙලා තියෙනවා. මම pound 10ක service එකක් sell කරලා නැහැ 20ක 50ක දාලා නැහැ. මම custom order අරන් තියෙනවා, request අරන් තියෙනවා, feedbacks තියෙනවා. ඉතින් ඒකමත් එක්ක ඉතින් අර ඒකයි මම කිව්වේ මේ Fiverr කරන කෙනෙක්ට නම් ගොඩක් පහසුයි මේක කරගෙන යන්න. මොකද ලොකු දෙයක් නිසා ඉතින් අර ඩොලර් වලට එහාට ගිහිල්ලා අපිට pounds වලනුත් ගන්න පුළුවන් මේක කොහොමද කියලා. මම අනිත් එකත් පෙන්නන්නම් ෆීඩ්බැක්ස් එකත්. එතකොට තව කෙනෙක්ට මේ බලා ගන්න මේකේ මේ 98% ෆීඩ්බැක් රේට් එකකුත් තියාගන්න අවශ්‍යයි. ඉතින් මේ ලැබුණු ෆීඩ්බැක්ස් මම ඩිසයින් කරපු ඒවා කියලා මම කරේ ඇත්තටම අර third party website එකෙන් අරගෙන තමයි මේව කරන්නේ කරලා තිබ්බේ. ඉතින් ඕන කෙනෙක්ට කරන්න පුළුවන්. ඉතින් මට පුළුවන් නම් මම graphic design කරලා නැති කෙනෙක් විදිහට ඒ වගේ දේ කරන්න පුළුවන්. ඕන කෙනෙක්ට පුළුවන්. ඉතින් කෙනෙක් කියනවා නම් right මට earn කරගන්න විදියක් නැහැ. මට ඔළුවට එන්නේ ideas pico workers, micro workers, rapid workers ඒ වගේ micro jobs කරන websites තියෙනවා. ඒතකොට මේ වගේ පොඩි දේවල් කරලා earn කරන්න පුළුවන් sites වෙනවා. ඉතින් තමන්ම හිතන්න ඕන කොහෙද කොයි හරිද ඉන්නේ කියලා බොහොම ලේසියෙන් පහසුවෙන් කරගන්න පුළුවන් මේ හරියට කරනවා නම්. ඉතින් ඒක තමයි වැදගත් වෙන්නේ හරියාකාර කරනවා නම්. මේකේ return customers ලා තියෙනවා මගේ ඉඳලා තියෙනවා මට මතකත් නැහැ. ඉතින් ওই විදියට ගොඩක් දේවල් කරගන්න පුළුවන් තමන් හරියට කරනවා නම්. ඉතින් මේක හොඳ අඩිතාලමක් වෙයි කරගෙන යන්න. ඉතින් හිතනවා විශ් කරනවා හරියටම කරගන්න හැකියාව ලැබෙන්න කියලා. එහෙනම් කියන්න තියෙන වෙනද වගේ bring more dollars to Sri Lanka නෙමෙයි bring more pounds to Sri Lanka. right හරියට කරගෙන යන්න සුබවතනවා. ගන්න තයක් තියෙනවා නම් කරගෙන යන කට්ටියට ඇත්තටම හොඳයි. ඒගොල්ලෝ already එක දන්නවනම් අලුතෙන් එන කට්ටියට තවත් කීයක් හරි අලුතෙන් earn කරගන්න විදියක් මේකෙන් සැලසෙයි. right එහෙනම් බොහොම විශ්වාස කරලා බැලුවට thanks for watching. මම try කරන ඔකියම කියන්නම් මොකද මේක තමයි අවශ්‍ය වෙන්නේ bring more pounds to Sri Lanka. good luck.